පාස් එක ඉවරයි. මෙතන තමයි කනෙක්ෂන් සප්ලයි එක තියෙන්නේ. මේ තියෙන්නේ මේ විදිහට බලලා සිග්නල් ටික දෙන්න. මේ උඩින්ම තියෙනවා 12 වෝල්ට් ප්ලස් සප්ලයි එක, ඊළඟට 12 වෝල්ට් මයිනස් සප්ලයි එක, ඊළඟට සිග්නල් ඉන්පුට් left side එක, ඊළඟට සිග්නල් ඉන්පුට් ground එක, ඊළඟට සිග්නල් ඉන්පුට් right side එක. හරිනේ. ඊළඟට මේක ඔයගොල්ලන්ගේ ප්‍රීඇම්ප් එකට කනෙක්ට් කරගන්න. එතකොට මේකට ඔයගොල්ලන්ගේ ප්‍රීඇම්ප් එකෙන්ම පවර් දෙන්න පුළුවන්. ඔයගොල්ලන් අපේ ප්‍රීඇම්ප් එකකින් නම් මේකට සිග්නල් දෙන්නේ. අපේ ප්‍රීඇම්ප් එකේ මෙන්න මෙතන VU LR කියලා තියෙන සිග්නල් දෙක, VU LR කියන සිග්නල් දෙක මෙතන LR වලට දෙන්න. මෙතන LR වලට අපේ ප්‍රීඇම්ප් එකේ අවුට් තියෙන මේ VU LR සිග්නල් දෙක දෙන්න. ඊළඟට ground එක 0 volt එකට දෙන්න මෙතනට. ඒතර පවර් එකත් මේකෙම මේ 7812 රෙගුලේටර් එක හරහා 7812 රෙගුලේටර් එක හරහා මේකටත් පවර් එක ගන්න පුළුවන්. මේ බෝඩ් එකෙන් අපේ බෝඩ් එක නම් පාවිච්චි කරන්නේ. හරි. එහෙනම් අපි මේකට සිග්නල් එකක් දීලා බලමු වැඩ කරන විදිය.